කොරියන් ඉගෙන ගත්තා. ඔව්. ආ හා හා ඕකේ. එක්සෑම් උත් කරා. කොරියා යන්න. කොරියා යන්න ආස තාමත්. ඒ හීනේ තියෙනවද? තාමත් තියෙනවා. ඈ? තාමත් තියෙනවා පොඩ්ඩක්. කොරියා යවන්න. කොරියා යන්න ඕනද? කොරියා යවන්න. ඕවා මහා ලොකු දෙයක් දනේ. මේ එක්සෑම් ෆේල් වුණා කොහොම හරි. ඒක ලකුණු 10කින් වගේ. කොරියා එක්සෑම් එක. ඔව්. ඒ ඇවිල්ලා ගෙදර අවුරුදු 21ක් විතර වගේ ඉද්දි මට ආයෙත් එක්කෙනෙක් කියනවා මේ මගේ අඳුරන අක්කා කෙනෙක්. මල්ලි ඔයා අර ඉස්සර මූණ නාට්‍යයක් හැදුවා නේද? මට ආයෙත් එකක් හදලා දෙන්න පුළුවන්ද? මං කල්පනා කරා දැන් ඉතින් ගෙදරට වෙලා ඉතින් හදනවා නම් ආයෙත් කියලා. ආයෙත් දැන් ඒ බැස් එක අසින් අයියේ දැන් වෙනකොට තව සේරියෝ තුන් දෙනෙකුත් දාගෙන මූණ නාට්‍ය හදනවා. අගයන්න ඕනේ කට්ටිය අපි අගයනවා. අශෝක් ශ්‍රී ලංකා පොඩ්කාස්ට් සීරීස් එක අපි මං හදවතින්ම මේ දේ ඔයාට කරන්නේ. ඔයාගේ ජයග්‍රහණය මගේ ජයග්‍රහණය. බකමූණේ ඉඳන් ලංකාව වටේට මේ හඳවල් කීයක් හදලා යවලා තියෙනවද? 2800කට වැඩි. 2800කට වඩා ඔයාගේ අත්දැකීම්. ඇයි මේ සල්ලි එකතු කරන්නේ? මොනවා කරන්නේ? අනාගතය. මොකද්ද අනාගතේ? හොඳ තැනකට යනවා. මොකද්ද හොඳ තැන ඔයා හිතන්නේ? හොඳ ව්‍යවසායකයෙක්.